Love is love. Love is love. ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ Thai fried rice එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තට මම මේක හදන්නේ vegetable fried rice එකක්. හේතුව ගොඩක් අයට vegetarian අය ඉන්නවා. එයාලට උදෙසාමයි මම මේ අද fried rice එක හදන්නේ. මේක Thai විදියට හදන්නේ. මේකෙදි විවිධ විදියට අපි වෙනස් කරන සාමාන්‍ය Chinese fried rice අතර මේකත් අතර වෙනසක් තියෙනවා. මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න ඒ මොකද වෙනසත් සමග ඊළඟට මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ මේ මම උයාගත්ත බත් මේක ඇවිල්ලා මේ Thai අපිට jasmine Thai rice එක තමයි මේ උයලා තියෙන්නේ. එතකොට මේක ඇත්තටම මේ සාමාන්‍ය fried rice එකට වගේ නෙවෙයි පොඩ්ඩක් අර මේ ඇලෙන ගතිය තියෙනවා. ඉතින් ඒක නිසා පරිස්සමෙන් අපි උයා ගන්න ඕන. මේක ඇලෙන ස්වභාවය වැඩි. ඉතින් ඒක තමයි මේකට විශේෂයෙන් මෙන්න මේ fried rice එකට Thai fried rice එකට ගන්නෙ මෙන්න මේ Thai jasmine fried මේ rice එක. ඊළඟට මේකදී අපිට පාවිච්චි කරන මේ ලෝල් මේ සියලුම පෙන්න ලෝල් ඔයගලන්ට මේ මම කලින් තම්බගෙන තියෙනවා. ඉතින් මේ තියෙනවා මේ කැරට් තියෙනවා බ්‍රොකොලි තියෙනවා. ඊළඟට අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා අපිට මේ ස්නේක් බීන්ස් එක. ඉතින් මෑකරල් එක මේක අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා මේ ෆ්‍රයිඩ් රයිස් එකට. ඊළඟට තියෙන කොලිෆ්ලවර් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ තම්බගත්ත වට්ටක්ක තියෙනවා. මොකද ඒකත් මම පාවිච්චි කරන මේක ভেජිටේරියන් නිසා. ඉතින් මෙන්න මේක අනිවාර්යයෙන් විශේෂයි මේ Thai basil එක මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේවත් පාවිච්චි කරනවා මේ ගොඩක් Thai කෑම වලට මේ Thai basil එක පාවිච්චි කරනවා. ඊළඟට තමයි මේ tofu එක මේක ඔයගලන්ට මම මේක අරන් තියෙන්නේ මේ බෙදපු එක. ඉතින් ඔයාලට මේක ගැඹුරු තෙලේ බෙදලා ගන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ ෆ්‍රෙෂ් එක ගත්තාම ඉතින් මම මේක මේ සුපර් මාකට් එකෙන් ගත්තේ මේ බෙදපු එක. ඉතින් ඔයාලට ඒ විදිහට ගන්න පුළුවන්. ඊළඟට තමයි මේ සුදු ලුණු තියෙනවා. ඊළඟට මේ පොඩි හීනියට කපාගත්ත මේ අවු මිරිස් එක තියෙනවා. ඊළඟට ලීක්ස් ටිකක් තියෙනවා. ඊළඟට සෝයා සෝස් තියෙනවා. ලුණු තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය වෙන දෙහි ටික අවසානයේදී ඒ වගේම මම ඔයාලා දන්නවා ඇති මේක එක්ස්පීරියන්ස් කරලා තියෙනවා නම් කලින් මෙන්න මේ සීනි මම පොඩ්ඩක් මේකට එකතු කරනවා. මොකද Thai ගොඩක් කෑමකට සීනි එකතු කරලා තියෙනවා. ඒක නිසා මමත් සීනි ටිකක් එකතු කරනවා. ඒක ඔයගොල්ලෝ කැමැත්ත ඒක අවසානයේ දාන්නේ. එහෙම අවශ්‍ය නම් දාන්න පුළුවන්. හැබැයි ඉතින් ඒ රස එනවා. ඒක දැම්මන් පස්සේ. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින්ම මේ වගේ පෑන් එකක් රත් වෙන්න තියෙනවා. මතක තියාගන්න හොඳට මේක රත් වෙන්න ඕන. ඊට පස්සේ අපි තෙල් මේ විදිහට එකතු කරනවා. දැන් ඔයාලට පේන ඇති හොඳ ස්මෝක් එකක් එනවා. ඒත් එක්කම හොඳ තෙල් එක රත් වෙලා තියෙනවා. ඊළඟට මම මුලින්ම මේකට එකතු කරන්නේ ලුණු. ඒකත් බැදෙන ගම ඊළඟට සුදු ලුණු. ඊළඟට මිරිස් ටිකක් එකතු කරන ඒත් එක්කම මේ ටික බැදෙන ගම මම එකතු කරනවා මම මීට කලින් උයපු නැති එක තම්බපු නැති ඒ ටික ලීක්ස් ටික ඒකත් එක මේ ටික කොහොම බැදෙන්න හදන්න. මොකද අනිත් කෙලවල් සියල්ලම සම්බල තියෙන්නේ. ඒක නිසා මේ අපිට අවශ්‍ය නැහැ ඒක මේ නැවත මේ තාස්සිය තියලා මේ උයා ගන්න. ඉතින් මේ ටික දැම්මොත් හරි සුවඳක් එනවා. තාච්චිය රත් වෙලා තියෙනවා. නමුත් මම මේ වෙලාවේ දාන වෙලාවේ මම ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියෙන්නේ. දැන් මම මේ ටික තැම්බීගෙන ඉන්නේ. ඒ නිසා මම එකතු කරනවා කැරට්. ඔයාලට ඕනනම් මේක තව වැඩි කරගන්න මේ දැවිල්ල පාවිච්චි කරන්න පුළුවන් කෑලි මිරිස් ස්වල්පයක්. ඊළඟට මෑකරල්. ඉතින් මේක හොඳ ভেජිටේරියන් එකක් තමයි මේ ගොඩක් අය ভেජිටේරියන් මේ කන්න ආසයට මේක හොඳ ভেජිටේරියන් fried rice එක. ඊට පස්සේ මම එකතු කරනවා බ්‍රොකොලි කොලිෆ්ලවර්. ඒක අවශ්‍ය ප්‍රමාණය එකතු කරන්න ගොඩ අවශ්‍ය නැහැ. දැනට හොඳ කලර්ෆුල්. ඉතින් ඒකත් එක මම ලුණු ස්වල්පයක් එකතු කරනවා. මේ විදිහට ලුණු පරිස්සමෙන් දාන්න. මම මේ විදිහට කවලා වෙනකොට මම දැන් එකතු කරනවා මගේ මේ තම්බාගත් බත් ටික.
ඉතින් අවශ්‍ය විදිහට මේ එකතු කරන්න පුළුවන්. ඊළඟට ගින්දර පරිස්සමෙන් ඉතින් මේක මේ විදිහට කලවම් කරනවා. ඒත් එක මම එකතු කරනවා මේ වට්ටක්ක ටික. ඊළඟට බැසිල් එක තායි බැසිල්. ඒක හරි ස්ට්‍රෝන් ෆ්ලේවර් එකක් තියෙන්නේ. මේ කවලම් කරගන්නවා. ඊළඟට මම සීනි පල්පයකුත් ඒවත් එක්කම එකතු කරනවා. සීනි මම තියාගෙන අඩිය ඇලෙන්න දෙන්න එපා. ඊළඟ සෝය සෝස් ටිකක් යාන්ත එකතු කරනවා. ඊළඟට බැදපු තවුස් ටික මේ වගේ කවලම් කරලා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි මේක හදාගන්න. ඉතින් බලන්න මේක මම හරි ලේසියෙන් හදාගත්තා. ඉතින් විනාඩි 2ක් 3ක් වගේ ප්‍රමාණයක් තමයි මේකට යන්නේ. ඉතින් බලන්න මේක හොඳටම ඇවිල්ලා තියෙනවා. දැන් මම මේක ඔයගලන්ට ප්ලේට් එකකට දාලා දෙන්නම්. ඉතින් මේ තමයි මම හදාගත්ත Thai fried rice එක. මේක vegetarian. ඉතින් ඒකෙදි මම අනිවාර්යයෙන්ම lemon juice එක මම තිබ්බා. ඉතින් මේගොල්ලන්ට මම දැනුවත් කරන්නේ මේක ඔයාලට මේ බත උයා ගන්න පුළුවන් vegetable stock එක. එතකොට වෙන කිසිම රසකාරකයක් දාන්න ඕනේ නැහැ. ඒකේ රස හොඳට බත් එකේ තියෙනවා. එතකොට ඒකත් එක්ක ඊළඟට මේකට සීනි චුට්ටක් එකතු වෙන්න ඕන. ඉතින් මම ඒක ඔයාලන්ට පෙන්නුවා. ඉතින් හරි ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝත් මේ වගේ එකක් හදලා බලන්න. ඊටමත් රසවත් විදිහට තියෙනවා. ඊළඟට ගොඩක් vegetable එකතු වෙලා තියෙනවා. එතකොට ඒක තවත් මේ රසවත් වෙනවා. සහායක පෝෂ්‍යදායක වෙනවා. මොකද ගොඩක් මේ එළවලු එකතු වුණාන් පස්සේ. ඉතින් මම හිතනවා අදත් මේ වීඩියෝ එකෙන් ගොඩක් ඉගෙන ගන්න ඇති කියලා. මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.